උපරිම සෞඛ්‍ය ආරක්ෂිත පියවරයන් සමග විෂන් කියා දෙවයින පුරා ශාඛා දැන් ඔබ වෙනුවෙන් විවෘතයි පාට පාස්කුල් ඉරිදා ප්‍රහාරය පිළිබඳව 2019 සැප්තැම්බර් මාසයේ ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මහතා විසින් පත් කරන ලද විනිශ්චයකාර ජනක් සිල්වා මැතිතුමාගේ සභාපතිත්වයෙන් යුතු ඒ කොමිෂමේ ඉදිරියේ පරේෂණ නිලධාරීන්ට ප්‍රකාශයක් දෙන්න කියලා මට එන්න කියලා තිබුණා ඒ අනුව මම පැමිණියා පැමිණලා මට මේ පිළිබඳව තියෙන ප්‍රකාශය මම මේ පොලිසිය නිලධාරීන්ට ලබා දුන්නා එතනදී මම විශේෂයෙන්ම අවධාරණය කළා මෙවැනි ත්‍රස්ත ව්‍යාපාරයක් මුස්ලිම් අන්තවාදීන් අතර ක්‍රියාත්මක වෙන බවට තොරතුරු බොහොම පැහැදිලිව කාලාන්තරයක් තිස්සේ ආරක්ෂක අංශවලට ලැබී තිබුණා. ඒ වගේම විශේෂයෙන් මම අවධාරණය කළා මහින්ද රාජපක්ෂ මහතා 2019 පස්වෙනි මාසේ පේරාදෙණිය රජෝපවනාරාමයට ගිය වෙලාවේ එහි ප්‍රධාන ස්වාමින් වහන්සේ වන කැප්පටියාගොඩ සිරිවිමල නායක ස්වාමීපාදයන් වහන්සේට කරන ප්‍රකාශය. එතෙන්දී එතුමා පිළි අරගෙන තිබුණා මේ අන්තවාදී පිරිස්වලට රජයේ බුද්ධියංශ විසින් පඩි ගෙව්වා තොරතුරු ලබා ගත්තා ඒවට ඇතුල් වෙලා කටයුතු කළා කියලා. ඉතින් එහෙම තත්වයක් තිබුණා නම් ඒ කවර පුජ්‍යලයින්ටද මේ අන්තවාදී මූලධර්මවාදී ඉස්ලාමීය පිරිස්වලට කවර පුජ්‍යලයින්ටද මේ මුදල් ගෙව්වේ කවර පුජ්‍යලයින්ගෙන්ද තොරතුරු ගත්තේ ඒ අයගෙන් මේ තොරතුරු ලැබුණ නැද්ද එහෙම නැත්නම් ඒ අය මේ ත්‍රස්තවාදී ප්‍රහාරවලට සම්බන්ධද කියන එක ගැන විශේෂ විමර්ශනයක් ආරම්භන හැටියට මම ඉල්ලා හිටියා ඒ වගේම අපිට වාර්තා වෙලා තිබුණා වකවානු ගණනාවක විශේෂම රාජපක්ෂ යුගයේ ඇවෙන්ගාඩ් ආයතනය විදේශීය නාවික ආරක්ෂකීන්ට සන්නද්ධ පුහුණුව ලංකාවේදී ලබා දෙන ක්‍රියාවලියක්. ඉතින් ඒ පිළිබඳවත් හොයන්න කියලා මෙවැනි ඉස්ලාමීය අන්තවාදීන් ඇවෙන්ගාඩ් ආයතනයේ පුහුණුව ලබා ගත්තද ඒ අය මේවට සම්බන්ධද කියන එක පිළිබඳව විශේෂ විමර්ශනයක් කරන්නයි කියලා මම කොමිෂන් සභාවෙන් ඉල්ලා හිටියා. මම මේ රටේ ජනතාවට කියන්නේ ප්‍රධාන වශයෙන්ම මේ අන්තවාදී ත්‍රස්තවාදීන් සමග යම් යම් දේශපාලන බලවේග යම් යම් ව්‍යාපාරික බලවේග ක්‍රියා කරලා තියෙනවා. ඒ සියලු දෙනා සම්බන්ධයෙන් මේ කොමිෂන් සභාව සොයලා බලලා ඒ සියලු දෙනාම හෙළිදරව් කරන්න කටයුතු කරන්න ඕනේ. පටු දේශපාලනික ක්‍රියාවලින් ඔබට ගිහිල්ලා.